ආයිබෝන් Construction Academy YouTube channel එකට අද දවසෙත් ඔයාලා හැමදේනම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ලංකාවේ ඉන්න ගොඩක් දෙනෙක්ට තියෙන හීනයක් තමයි තමන්ගෙම කියලා ගයක් හදාගන්න එක. නමුත් වර්තමානයේ වෙද්දී ඒ හීනේ හැබෑ කරගන්න බැරි වෙන තරමටම ගයක් හදන්න යන වියදම දෙතුන් ගුණයකින් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම මිනිස්සුන්ගේ අතේ සල්ලි හිඟ වෙලා තියෙනවා. ඒත් එක්කම බැංකු වලින් දෙන නිවාස ණයවල පොලි අනුපාත විශාල ලෙස වැඩි වෙලා තියෙනවා. ඉතින් අපි අද කතා කරන්නේ ගයක් හදාගන්න බැරුව ඉන්න අපේ රටේ බහුතරයක් මිනිස්සුන්ට කොහොමද මේ වෙලාවේ අඩු වියදමකින් ගයක් හදාගන්නේ කියලා යම් කිසි අදහසක් දෙන්න. විශේෂයෙන්ම කියන්න ඕන ඔයාට ගයක් වෙනුවෙන් වියදම් කරන්න ඇතිතරම් සල්ලි තියෙනවා නම් මේ වීඩියෝ එක බලන එක එච්චර වැදගත් වෙන එකක් නෑ. නමුත් ඔයා අඩු වියදමකින් සාමාන්‍ය ගයක් හදන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයාට මේ වීඩියෝ එකේ ගොඩක් දේවල් දැනගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වගේ අර්බුදයක් තියෙන කාලෙක ගයක් හදන්න යන වියදම අඩු කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම දෙකක් ගැන මම මෙතෙන්දී ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඒකේ පළවෙනි එක සහ වැදගත්ම එක තමයි අපේ අවම අවශ්‍යතාවය තේරුම් අරගෙන ඒ වෙනුවෙන් අපේ නිවස සැලසුම් කිරීම. දෙවැනි කාරණය තමයි තාක්ෂණික වශයෙන් විකල්ප ක්‍රම සහ දේවල් භාවිතා කරලා අපේ නිවස ඉදිකිරීම. සමහර විට මෙහෙම කිව්වම ඔයාලට මේ දේවල් තේරෙන්නේ නැතුව ඇති. ඉතින් මම මේ දෙක වෙන වෙනම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. පළවෙනි එක තමයි අපේ අවම අවශ්‍යතාවය තේරුම් අරගෙන ඒ වෙනුවෙන් නිවස සැලසුම් කිරීම. මේකෙන් කියන්නේ අපි හරියට හිතලා බලන්න ඕන අපේ ගෙදරට තියෙන්න ඕන අවම අවශ්‍යතාවයන් ටික මොනවද කියලා. ඉතින් ඒ කියන්නේ අපිට ගෙදරක කාමර කීයක් ඕනද? තට්ටු කීයකට ඕනද? සාලේ කොච්චර ලොකු වෙන්න ඕනද? වැරෙන්ඩ එකක් ඕනද? මෙන්න මේ වගේ දේවල් අපි හරියට හිතලා තේරුම් අරගෙන නිවස සැලසුම් කරන්න ඕන. ඉතින් ගොඩක් අය වරද්දගන්නේ මෙන්න මෙතෙන්දි තමයි. සමහර වෙලාවට අපි දැකලා තියෙනවා තමන්ගේ අවශ්‍යතාවයට වැඩියෙන් ටිකක් ලොකු ගෙවල් හදපු අය. සමහර වෙලාවට ඒ අය පාවිච්චි කරන්නේ ගෙදරින් භාගයකටත් අඩු ප්‍රමාණයක්. සමහර වෙලාවට මෙහෙම පටන් ගත්ත ගෙවල් තමන්ගේ ජීවිත කාලය පුරාවටම හදන අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ වගේ අර්බුදයක් තියෙන කාලෙක ඔයා ගයක් හදන්න අවම අවශ්‍යතාවයන් ටික ගැන හිතද්දී ඒ කියන්නේ ඔයාට ඕන කාමර ගාන, සාලේ කොච්චර ලොකු වෙන්න ඕනද, වැරන්ඩ එකක් ඕනද, බාත්රූම් එකේ සයිස් එක, කුස්සියේ සයිස් එක, මේ වගේ දේවල් ගැන හිතද්දී ඔයා ගොඩක් දුර අනාගතය ගැන මේ වෙලාවේ හිතන්න යන්න එපා. ඒ කියන්නේ තව අවුරුදු 20කින් 30කින් වගේ මේ ගෙදර අපිට ලොකු මදි වෙයි කියලා හිතලා මේ වෙලාවේ සැලසුම් කරන්න යන්න එපා. ඉතින් මේ වගේ අවම අවශ්‍යතාවයන් ටික අපි හදාගත්තට පස්සේ පළපුරුදු ගෘහ නිර්මාණ ශිල්පියෙක් එක්ක එකතු වෙලා අපේ නිවස සැලසුම් කරගන්න ඕන. මෙහෙම ආකිටෙක්ට් කෙනෙක් ලවා නිවස සැලසුම් කරවගනිද්දී අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු කීපයක් තියෙනවා. ඒකේ ප්‍රධානම එක තමයි අපේ නිවස ඉතාමත් සරල වෙන්න ඕන. එහෙම සරල වෙන්න නම් ඔයා මෙන්න මේ දේවල් ටික ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ අවශ්‍යතාවය සහ ඔයාගේ ඉඩමේ ප්‍රමාණය අනුව ගෙදර තට්ටු කීයකටද හදන්නේ කියන එක මුලින්ම තීරණය කරන්න ඕන. මේකෙදි තනි තට්ටුවෙන් වැඩේ ඉවර කරගන්න පුළුවන් නම් වියදම ගොඩක් දුරට මේකෙන් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම නිවසේ සැලැස්ම සරල වෙන්න ඕන කියන්නේ අපේ වහලත් සරල වෙන්න ඕන. අපි දැකලා තියෙනවා සමහර වෙලාවට ගොඩක් වහලවල් එක්ක නිවාස සැලසුම් කරලා තියෙනවා. නමුත් මේ වගේ අවස්ථාවක ගයක් හදනවා නම් පළ කිහිපයකට හරි තනි වහලකින් මේ වැඩේ ඉවර කරගන්න පුළුවන් නම් අපිට වියදම් වගේම ඒකෙන් පසු කාලයකදී ඇතිවෙන විවිධ ප්‍රශ්නවලුත් බේරෙන්න පුළුවන්. මතක තියාගන්න ඕන තව දෙයක් තමයි වර්තමානයේ බහුලව නිර්මාණය කරන බොක්ස් ටයිප් නිවාස මේ වෙලාවේ ඔයා හදන්න යන එක ඔයාට ගොඩක් අවශ්‍යදායක වෙනවා. ඒ නිසා ඔයා මේ වෙලාවේදී බොක්ස් ටයිප් නිවසක් හදන්න යන්න එපා. ඒ වගේම මේ වෙලාවේදී ඔයා වහල වෙනුවට කොන්ක්‍රීට් රූෆ් টොප් යොදන්න යන්නත් එපා. ඒකට හේතුව තමයි රූෆ් টොප් එක වෝටර් ප්‍රූෆින් කරන්න සහ ඇතුළට රස්නේ එනකොට හීට් ඉන්සුලේෂන් යොදන්න ඔයාට අමතර වියදමක් මේ වෙලාවේ දරන්න සිද්ධ වෙන නිසා. ඒත් එක්කම අපි කොච්චර හොඳට මේ දේවල් වෝටර් ප්‍රූෆින් කළත් කාලයක් යද්දි සමහර වෙලාවට පහළට වතුර ලීක් වෙන්න පුළුවන්. ඉතින් රූෆ් টොප් එකක් නොදැම්මොත් අපිට මේ කරදර වලිනුත් බේරෙන්න පුළුවන්.
මේ වෙලාවේ නිවස සැලසුම් කරද්දී හිතන්න ඕන අනිත් කාරණේ තමයි නිවස ලස්සන කරන්න යොදන මෝල්ඩින්ස්, ආච්, පිටත ගල් අල්ලන වගේ දේවල් ගොඩක් දුරට අඩු කරන්න ඕන. මේකෙදි නිවසේ පෙනුමට හානියක් නැති වෙන විදියට නිවස සරල විදියට සැලසුම් කරගන්න ඔයා ගෘහ නිර්මාණ ශිල්පියත් එක්ක මේ වෙලාවේ කතා කරගන්න ඕන. මොකද ඊටමත් සරල විදියට ලස්සනට නිවස සැලසුම් කරන්න ගෘහ නිර්මාණ ශිල්පීන්ට හැකියාවක් තියෙනවා. හරි. නිවස සැලසුම් කරද්දී මේ විදියට නිවසේ වියදම අඩු වෙන විදියට අපිට සැලසුම් කරගන්න පුළුවන්. මෙහෙම ගෘහ නිර්මාණ ශිල්පියෙක් ලවා නිවස සැලසුම් කරාට පස්සේ ඒ සැලැස්මට අනුව ස්ට්‍රක්චරල් ඉංජිනේර කෙනෙක් ලවා අපිට මේකේ ව්‍යුහාත්මක සැලැස්ම හදාගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේකට කම්බි දාන්නේ කොහොමද, කොන්ක්‍රීට් කරන්නේ කොහොමද, ස්ලැබ් වල බීම් වල සයිස් එම අපි කරගන්න ඕන ස්ට්‍රක්චරල් ඉංජිනේර කෙනෙක් ලවා. මෙහෙම ඉංජිනේරුවෙක්ගේ සේවය වෙනුවෙන් ඔයාට යම්කිසි මුදලක් වැය කරන්න සිද්ධ වුණත් ඔවුන් ලබා දෙන්නේ ඔයාට වියදම අඩුම වෙන විදියට හොඳම ව්‍යුහාත්මක සැලැස්ම. ඉතින් ඒක නිසා මේකෙන් ඔයාට අවාසියක් සිද්ධ වෙන්නේ හරි. අපි දැන් යමු දෙවෙනි ප්‍රධානම කාරණේ වෙන තාක්ෂණික වශයෙන් විකල්ප ක්‍රම සහ දේවල් භාවිතා කරලා අපේ නිවසේ වියදම අඩු කරගන්නේ කොහොමද කියන එකට. මේකෙදි විකල්ප කියන්නේ අපි සාමාන්‍යයෙන් භාවිතා කරන දේවල් වලට වඩා ටිකක් වියදම අඩුවෙන් භාවිතා කරන්න පුළුවන් දේවල්. මම එකින් එක මේ දේවල් ටිකේ විස්තර කියන්නම්. පළවෙනි එක තමයි අපේ ගෙදර පොළවට අල්ලන ටයිල් වෙනුවට අපිට මේ වෙලාවේ අඩු වියදමකින් කරන්න පුළුවන් හොඳම දේ තමයි පොළව සුද මැදීම. ඒ කියන්නේ ෆ්ලෝර් සිමෙන්ට් රෙන්ඩරින් කිරීම. ඕනනම් කලර් පිග්මන්ට් එකක් දාලා අපිට විවිධ වර්ණයන් ගෙනුත් මේ සිමෙන්ති පොළව හදා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන වාසිය තමයි කවදා හරි පොළවට ටයිල් අල්ලන්න අවශ්‍ය වුණොත් පොළව කඩා ඉවත් කරන්නේ නැතුව ටයිල් ඔන් ටයිල් ඇඩසිව් භාවිතා කරලා අපිට පුළුවන් ටයිල් ටික මේ පොළව උඩම අල්ලගන්න. හැබැයි ඔයාගේ බාත්රූම් එකේ නම් ටයිල් අල්ලගන්න එක තමයි මෙතෙන්දි වඩාත් සුදුසු වෙන්නේ. දෙවෙනි කාරණය තමයි බිත්ති බඳින්න පුච්චපු මැටි ගඩොල් වෙනුවට බ්ලොක් ගල් පාවිච්චි කරන්න පුළුවන් නම් මෙතෙන්දි වියදම ගොඩක් අඩු කරගන්න පුළුවන්. නමුත් ඔයා ඉන්නේ ගොඩක් උෂ්ණාධික ප්‍රදේශයක නම් බ්ලොක් ගල් පාවිච්චි කරන එක එච්චර සුදුසු වෙන්නේ නැහැ. තව දෙයක් තමයි වෙළඳ පොලේ තියෙන බ්ලොක් ගල් වල ප්‍රමිතිය ඉතාමත් අඩු මට්ටමක තියෙන නිසා ඔයා ඒ ගැනත් විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. ඊළඟ එක තමයි ගෙදරක දොරවල් ජනෙල් ගත්තොත් ගොඩක් අය කැමති ලී දොරවල් ජනෙල් තමන්ගේ ගෙදරට දාගන්න. නමුත් අපිට මෙතෙන්දී වියදම අඩු කරගන්න ඕන නිසා ලී දොර ජනෙල් වෙනුවට ඇලුමිනියම් දොර ජනෙල් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මිලෙන් ටිකක් අඩු මැහෝගනි වගේ ලීයක් පාවිච්චි කරලා පිටත දොර ජනෙල් හදලා ඇතුළතට ප්ලයිවුඩ් දොරවල් දාගන්නත් පුළුවන්. ඊළඟට බාත්රූම් උපාංග ගත්තොත් මිලෙන් අධික උසස් තත්ත්වයේ බාත්රූම් උපාංගම අපිට භාවිතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේකෙදී අපිට වෙළඳ පොලේ ටිකක් මිලෙන් අඩු බාත්රූම් උපාංග භාවිතා කරන්න පුළුවන්. මොකද කවදා හරි ඒවා කැඩිලා ගියොත් පොළවට හෝ බිත්ති වලට හානියක් කරන්නේ නැතුව ආයෙත් අලුත් එකක් ගෙනල්ලා නැවත සවි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් මෙතෙන්දී මතක තියාගන්න ඕන බාත්රූම් එකේ පයිප් දාද්දී උසස් ප්‍රමිතියෙන් යුක්ත පයිප් සහ උපාංග හරි විදියට පාවිච්චි කරන්න. බාත්රූම් උපාංග වගේම තමයි ලයිට් පිටින්ස් උනත් අපිට මිලෙන් ටිකක් අඩු LED පිටින්ස් භාවිතා කරන්න පුළුවන්. නමුත් ඔයා මෙතෙන්දී මතක තියාගන්න ඕන වයර්, කන්ඩියුට් සහ පැනල් බෝඩ් එක සඳහා යොදන උපාංග උසස් ප්‍රමිතියෙන් යුක්ත මේවා පාවිච්චි කරන්න. ඊළඟ කාරණය තමයි ගෙදර පේන්ට් කරද්දී ඇතුළත බිත්ති වලට සුදු වර්ණය පාවිච්චි කරන්න පුළුවන් නම් ඒ සඳහා යන වියදම යම්කිසි දුරකට අඩු කරගන්න පුළුවන්. මොකද ඔයා බිත්ති වලට වෙනත් වර්ණයක් පාවිච්චි කරොත් ඒ වර්ණය හරියටම ගන්න ඔයාට කෝට් දෙකක් හෝ තුනක් අනිවාර්යයෙන්ම ගන්න සිද්ධ වෙනවා. නමුත් ඔයා සුදු වර්ණය පාවිච්චි කරොත් එක කෝට් එකකින් උනත් අපිට මේක ෂේප් වෙන්න පුළුවන්. එහෙම ටිකක් මදි වගේ තේරෙනවා නම් අපිට ඊළඟ කෝට් එක ටිකක් සාන්ද්‍රණය අඩු කරලා ගන්න පුළුවන්. මේකේදීවත් තව දෙයක් මතක තියාගන්න ඕන. ඇතුළත බිත්ති වලට පාවිච්චි කරන ස්කිම් කෝට් එක එහෙම නැත්නම් පොටි එක සුදු වර්ණයෙන්ම පාවිච්චි කරන්න ඕන. ඒ වගේම පේන්ට් කරන්න කලින් පිලර් කෝට් දෙකක්වත් ගන්න පුළුවන් නම් ඔයාට පේන්ට් වලට යන වියදම
තව දුරටත් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඇතුළත බිත්ති වලට සුදු වර්ණය පාවිච්චි කරොත් ආලෝකය විහිදීම වැඩි වෙන නිසා ඔයාට ලයිට් පිටින්ස් දාන ප්‍රමාණයත් අඩු කරගන්න පුළුවන්. මේ කොහොම වුණත් පිටත බිත්ති පේන්ට් කරද්දී නියමිත ප්‍රමිතීන් යුක්ත ප්‍රයිමර් සහ පේන්ට් නියමිත කෝඩ් ගාන හරි විදියටම පාවිච්චි කරන එක තමයි වඩාත් සුදුසු වෙන්නේ. එහෙම නැති වුණොත් ඔයාට විවිධ ගැටලු වලට කල්ලාද්දි මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඊළඟට වියදම අඩු කරන්න පුළුවන් තැනක් තමයි සීලින් එක කියන්නේ. ඉතින් අපි මේ වගේ එක්ස්පෝස් ඩ්‍රාෆ්ට් සීලින් එකක් එහෙම නැත්නම් වහලත් එක්කම මේ වගේ සීලින් එකක් දැම්මොත් වියදම ටිකක් වැඩි වෙන්න පුළුවන්. වැරෙන්ඩ් එකක් වගේ එළිය තැනකට විතරක් මේ එක්ස්පෝස් ඩ්‍රාෆ්ට් සීලින් එකක් කරලා ඇතුළතට ඇල්මිනියම් ෆ්‍රේම් සස්පෙන්ඩඩ් සීලින් එකක් ගහන එක තමයි මේ වෙලාවේ වඩාත් සුදුසු වෙන්නේ. මේ සස්පෙන්ඩඩ් සීලින් එකේ එහෙමත් නැත්නම් එල්ලෙන සීලින් එකේ ෂීට් අපිට විවිධ වර්ග වලින් වෙළඳ පොලෙන් ලබා ගන්නත් හැකියාව තියෙනවා. ඊළඟ එක කුස්සියේ පැන්ට්‍රි කබඩ් ගත්තොත් ඒක ඇලුමිනියම් බොක්ස් බාර් එකෙන් කරන එක තමයි වඩාත් ලාභදායක වෙන්නේ. ඇලුමිනියම් වල කල් පැවැත්මත් වැඩි නිසා ඔයා මේ ගැනත් සැලකිලිමත් වෙන එක නිවසේ කොස්ට් එක අඩු කරගන්න ගොඩක් වැදගත් වේවි. අවසාන වශයෙන් කතා කරන්නේ gedara landscaping. එහෙම නැත්නම් gedara මිදුල හදද්දී අපි කොහොමද වියදම අඩු කරගන්නේ කියලා. මේකෙදි ඉන්ටර්ලොකින් පේවින්ස් සහ විසිතුරු දේවල් අඩු කරගන්න එක තමයි වඩාත් වැදගත් වෙන්නේ. මේකෙදි වාහන යන පාත් එකට විතරක් ඉන්ටර්ලොකින් අල්ලලා ඉතුරු ටික ටර්ෆින් කරන එක. එහෙමත් නැත්නම් තනකොළ අල්ලන එක තමයි වඩාත් ලාභදායක වෙන්නේ. තනකොළ අල්ලද්දි මැලේසියන් ග්‍රාස් එකක් වගේ මේ වගේ තැනින් තැනට වුණත් අපිට තනකොළ ඇල්ලීමේ හැකියාවක් තියෙනවා. මොකද මාස 3-4ක් යද්දී මේ සම්පූර්ණ බිමේම තනකොළ පැතිරිලා යන්න මැලේසියන් ග්‍රාස් වලට හැකියාවක් තියෙනවා. මීට අමතරව Taman කැමති විදියටත් අඩු වියදමකින් කරන්න පුළුවන් ලෑන්ඩ්ස්කේපින් දේවල් අපිට මෙතෙන්දී අත්හදා බලන්න පුළුවන්. හරි. අද මම මේ කියපු දේවල් වල සාරාංශය ගත්තොත් අපිට ගෙදරක් හදන්න යන වියදම අඩු කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අපේ අවම අවශ්‍යතාවය හඳුනාගෙන නිවස සැලසුම් කිරීම. ඒකෙදි සැලසුම ඉතාමත් සරල වෙන තරමට තමයි වඩාත් හොඳ. ඒ සඳහා තට්ටු ගාන අවම කිරීම, වහලය සරල වහලක් වීම, බොක්ස් ටයිප් සැලසුම් වලින් බැහැර වීම වගේම රූෆ් টොප් එක් නොකිරීමත් වඩාත් වැදගත්. ඒ වගේම මෝල්ඩින් ආච් වගේ දේවල් අඩු කිරීමත් මෙතෙන්දී අපිට කරන්න පුළුවන්. මේකෙදි අපි කතා කරපු දෙවෙනි ප්‍රධානතම කරුණ තමයි තාක්ෂණික වශයෙන් විකල්ප ක්‍රම සහ දේවල් පාවිච්චි කරලා අපේ නිවසට යන වියදම අඩු කිරීම. ඒකෙදි අපි කතා කරා ටයිල් වෙනුවට සිමෙන්ති මැදීම, මැටි ගොඩොල් වෙනුවට බ්ලොක් ගල් පාවිච්චි කිරීම, ලී දොර ජනෙල් වෙනුවට ඇලුමිනියම් සහ ප්ලයිවුඩ් දොර ජනෙල් භාවිතා කිරීම, මිලෙන් අඩු බාත්රූම් උපාංග සහ ලයිට් පිටින්ස් භාවිතා කිරීම, බිත්ති වලට සුදු වර්ණය භාවිතා කිරීම, සිවිලිම සඳහා ඇලුමිනියම් ෆ්‍රේම් එල්ලෙන සීලිමක් භාවිතා කිරීම, පැන්ට්‍රි කබඩ් ඇලුමිනියම් බොක්ස් බාර් වලින් සෑදීම, සරල ලෑන්ඩ්ස්කේපින් එකක් සිදු කිරීම වගේ දේවල් අපිට කරන්න පුළුවන්. මේ ප්‍රධාන ක්‍රම දෙකෙන් වඩාත්ම වැදගත් වෙන්නේ මේ පළවෙනි ක්‍රමය. ඉතින් ආයෙත් ඔයාලට කියන්නේ මේ වගේ අර්බුදයක් තියෙන කාලෙක අමාරුවෙන් ගෙයක් හදනවා නම් තමන්ගේ සීමිත අවශ්‍යතාවයන් වලට විතරක් හරියන විදියට නිවස සැලසුම් කරන්න. ඉතින් මේ දෙවණියට කියපු දේවල් ටිකත් අපි නිවස සැලසුම් කරද්දිම ඒ සැලසුමටම එක් කරගන්න පුළුවන්. ඉතින් කොහොමටවත් නිවස හදාගෙන යද්දී ඔයාගේ ප්‍රධාන සැලසුම වෙනස් කරන්න යන්න එපා. හරි. මේ වගේ ආර්ථික අර්බුදයක් තියෙන කාලෙක අමාරුවෙන් ගෙයක් හදාගන්න යන ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් ඒ වගේම ඔයාගේ නිවාස හීනය සැබෑ වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ වගේ වීඩියෝ ගොඩක් අපේ Construction Academy YouTube channel එකේ පළ කරලා තියෙනවා. ඉතින් ඔයා කැමති නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම අපේ social media network එකකත් එකතු වෙන්න. එහෙනම් අදට ගිහින් එන්න. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. සුබ දවසක්.